ආයිබෝන් කියලා හැමෝම පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ අපි මේ කලින් වීඩියෝ එක හදාගත්තු මෙන්න මේ solder fume absorb එකට මෙන්න මේ වගේ active carbon filter එකක් සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා මම කලින් වීඩියෝ එක කරනකොට මේකට active carbon filter එකක් නැතුව තමයි වීඩියෝ එක හැදුවේ. ඉතින් ඒ වෙනකොටත් මේ active carbon filter එක ලංකාවට එන ගමන් තිබුණේ. ඉතින් මම මේක මිලදී ගත්තේ AliExpress කියන online website එකෙන්. ඒ වැඩියට ගොඩක් හොඳින් ගැලපෙන filter එකක් තමයි මේක. ඔයාලා මේ solder fume absorb එක හදන වීඩියෝ එක මෙච්චර කාලයකට බලලා නැත්නම් මම උඩ link එකක් දාලා තියෙනවා. ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ solder fume absorb එකේ ඔයාලට මතකයි මේකේ filter දෙකක් තිබුණා. A සහ B කියලා. ඉතින් මෙන්න මේ B කියන filter එකට තමයි active carbon filter එක මම සම්බන්ධ කරගන්න යන්නේ. අපිට මේ විදිහට පුළුවන් මේකේ filter එක ඉවත් කරගන්න. මේ තියෙන අපි කලින් හදාගත්තු filter එක මේකට අපි gauze layer දෙකක් දාලා තමයි filter එක හදාගත්තේ. ඉතින් මෙන්න මේගේ active carbon filter එකක් දාගත්තොත් එහෙම අපිට මේකේ පෙරීමේ කාර්යක්ෂමතාවය ගොඩක් වැඩි කරගන්න පුළුවන්. වෙළඳපොලේ මිලදී ගන්න තියෙන solder fume absorb වලත් මෙන්න මේ වගේ active carbon filter එකක් තමයි සම්බන්ධ කරලා යවන්නේ. අපිට ඊටම අඩු වියදමකින් ගෙදරදීම solder fume absorb එකක් මම හදාගන්න හැටි ඔයාලට කලින් වීඩියෝ එකේ මම කියලා දුන්නා. අපි දැන් බලමු මෙන්න මේක කොහොමද මේ filter එකට සම්බන්ධ කරගන්නේ කියලා. අපේ කලින් filter එකේ filter කොටස් ටික මෙන්න මේ විදිහට කපලා අයින් කරගන්න වෙනවා. හරි මම මේ විදිහට මේකේ gauze scale ටික කපලා අයින් කරගත්තා. ඊට පස්සේ අපිට මෙන්න මේ active carbon filter එක අරගෙන මේ විදිහට තියලා මේ carbon filter එකෙන් කොටසක් කපා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ filter එකේ මේ දෙපැත්ත මෙන්න විදිහට මේ leaf frame එකේ මැදට එන විදිහට සකස් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ leaf frame එකට මේ filter එක තියලා විදිහට අලව ගන්න ඕනේ. අලව ගන්න එකට මම පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ glue stick එකක්. මේ glue stick එක මේ විදිහට machine එකට දාලා අපිට මේක ගාලා අලව ගන්න පුළුවන්. හරි filter එක අලව ගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි පේන්න තියෙන්නේ. අපිට දැන් මේක අපේ filter machine එකට සම්බන්ධ කරලා පාවිච්චියට ගන්න පුළුවන්. දැන් කලින්ට වැඩිය 3 ගුණයක් විතර කාර්යක්ෂමතාවය මේ විදිහට අපි filter එක සම්බන්ධ කරගත්තොත් කාර්යක්ෂමතාවය වැඩි කරගන්න පුළුවන්. කලින් විදිහටම මේ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. අපි දැන් බලමු මේක දැන් කොහොමද අප්ග්‍රේඩ් එකෙන් පස්සේ වැඩ කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් කලින්ට වැඩිය ගොඩක් හොඳ කාර්යක්ෂමතාවයකින් මේ උපකරණය වැඩ කරනවා. ඉතින් ඔයාලත් මේක හදලා ඔයාලයි පාවිච්චියට ගන්න. මේ වීඩියෝ එක ගැන අදහස් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විතර දාන්න. ඉලෙක්ට්‍රොනික වලට කැමති යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අදට මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. සියලුම දෙනාට ස්තුතියි.